Hey Google, call Maddie. Okay, dialing now. Hey Google, book a table for 4. Sounds good. Hey Google, call my brother. Hey Google, call my brother. Google. Kevin, that was great, but we haven't made Yo Google work yet, so you have to say, Hey Google. Hey Google. Hi, how can I help? Play some Sia. Hey Google, play the next episode. Yo Google. that was great. Can we just get one where you say, Hey Google? Hey Google, find my phone. Hey Google. Hey Google. Yo Google, lock the front door. Okay, let's just go with Yo Google then. I'm sure the engineers would love to update everything. Yo. Hi, what can I do for you? අයිබෝන් කළ පිළිගන්නවා ටෙක්වර YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට අරන් ආවේ Google Assistant ගැන. ඉතින් මේ Google Assistant කියන්නේ කුදිම බුද්ධියක්. ඉතින් මෙයා ඇත්තටම මිනිස්සෙක් නෙමෙයි. ඉතින් මිනිස්සුන්ට වඩා වේගෙන් ඊටම නිවැරදිව කාර්යාත්මකව වැඩ කරන්න මෙයාට පුළුවන්. ඉතින් මේ සුපිරි සහකාරී හැදුවේ Google කම්පැනියෙන් තමයි. ඉතින් Google නම් මෙයාව හදලා තියෙන්නේ අපේ වැඩ පහසු කරන්න කියලා තමයි යාළුවා ප්‍රධාන වශයෙන් කියන්නේ. ඉතින් අවසාන වශයෙන් මේ Google Assistant නිසා අපිට අපේ ගොඩක් වැඩ වේගෙන් කරගන්න පුළුවන්. හැබැයි එක දෙයක් තියෙනවා. මෙයාව හැම ෆෝන් එකකම නම් දාගන්න බෑ. ඉතින් හැමෝටම mid range high end ෆෝන් නෑනේ. ඉතින් අද මම ඔයාලට කියන්න යන්නේ කොහොමද මේක දාගන්නේ කියලා. ඉතින් මම පාවිච්චි කරන්නේ Samsung J2 කියන පොඩි ෆෝන් එකක්. ඉතින් මේකට නම් කොහොමවත් Google Assistant එක දාගන්න බෑ. හැබැයි මම අද ඔයාලට කියන්න යන දේ ඔයාලගේ ඕනම entry ෆෝන් එකකට මේක දාගන්න පුළුවන්. ඉතින් අපි යමු වීඩියෝට. හොඳයි ඔයාලා යන්න ඕනේ Google Play Store එකට. ඊට පස්සේ ඔයාලා search කරන්න ඕනේ Google Allo කියලා. ඉතින් මම මේ ගහන එකම ඔයාලා හරියට ගහලා search කරන්න. ඊට පස්සේ Google ලගේ app එක එනවා. ඉතින් මේක පොඩි ගණක් වෙන්න ඔයාලා පුළුවන් මේක install කරගන්න. ඉතින් install කරගත්තට පස්සේ ඔයාලට එනවා ඉස්සෙල්ලාම ඔයාලගේ mobile phone number එක මෙතන type කරන්න. ඉතින් ඔයාලා හරියටම number එක දීලා මේක next කරගන්න. හොඳයි ඊට පස්සේ ඔයාලගේ Gmail එක දෙන්න ඕනේ මෙතෙන්ද. ඊට පස්සේ පොඩි setup ටිකක් තියෙනවා මම හිතන්නේ ඔයාලට පුළුවන් කියලා. ඉතින් අපි ගාමු.
ඉතින් යාළුවනේ මම ඉස්සරහටත් මේ වගේ වැදගත් වීඩියෝ අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් අපි ඉස්සරහටත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.